සුබ දවසක් සියලුම දෙනාට. අපි අද කතා කරමු මේ තියෙන ඉන්ෆ්ලේෂන් රේට් එකත් එක්ක ලංකාවේ. දැන් ඇත්තටම හයිපර් ඉන්ෆ්ලේෂන් තත්ත්වයකට ඇවිල්ලා තියෙන්නේ. මම දැක්කා මේ පහුගිය දවස් ටිකේ වර්තාවක් දාලා තිබුණා 100ට උඩින් තියෙන 120 ගාණක් ඉන්ෆ්ලේෂන් එක. ඉතින් ඒ කියන්නේ සෑහෙන ඉහළ මට්ටමක්. ඉතින් මේ වගේ වාතාවරණයකදී ඇත්තටම මේකෙන් බේරිලා නැත්තම් මේකෙන් මේ යන ක්‍රමිනුත් දෙයක් earn කරන්න පුළුවන් මට්ටමට හැකියාව ලැබෙනවා. ගොඩක් වෙලාවට මේ ආර්ථික විද්‍යාව නැත්නම් කොමර්ස් පිළිබඳව අවබෝධ තියෙන ගොඩක් දෙනෙක්ට මේක කරගන්න පුළුවන්. මොකද ආර්ථික විද්‍යාව දන්න කෙනෙක්ට දෙයක් ෆෝකාස්ට් කරන්න පුළුවන් ඉදිරියේදී කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඒ මත වැඩ කරගෙන ඉයත් ඔයාලට මේකෙන් යම් තාක් දුරට බේරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි අද කතා කරන්නේ දැන් මේ තියෙන ඉන්ෆ්ලේෂන් රේට් ඊට පස්සේ ඉන්ට්‍රස්ට් රේට් මේවත් එක්ක රුපී වලින් ඇත්තටම ඔයාට earn කරලා හෝ save කරලා තියාගෙන ඇති වැඩක් නැහැ. අපි earn කරන එක අපි පැත්තකට දාමු. මොකද අපිට ඩොලර්ස් වලින් earn කරන එක ගොඩක් ඉතින් අපි ලංකාවේ තැනක ජොබ් එකක් කරන කෙනෙක් නම් ඔයාට රුපීස් වලින් තමයි earn කරන්න. ඔයාට රුපීස් වලින් තමයි ඔයාගේ සැලරි එක ඔයාට හම්බෙන්නේ. ඉතින් ඒ වගේ කෙනෙක්ට කොහොමත් earn කරන්න වෙන්නේ රුපීස් වලින්. නමුත් ඔයාට chance එක තියෙනවා මේක සේව් කරන්න නැත්නම් මේක ඉතුරු කරන්න පුළුවන් ඔයාට ඩොලර්ස් වලින්. අපි අද කතා කරමු මේක කොහොමද කරන්න කියලා. දැන් මෙතන මේ chart එකක් තියෙනවා. මෙතන මේ 10 years period එකකට ශ්‍රී ලංකාවේ රුපියල ඩොලර් එකත් එක්ක කොහොමද මෙයා හැසිරුනේ කියලා පේනවා. 2014 වගේදී රුපියල් 130යි ඩොලර් එකක් උනේ. 2016 වගේ වෙද්දි මේක 146 ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ 2018 178 තියෙනවා. 2021 194 200 level එකේ. ඊට පස්සේ මේක ෆ්ලොට් කරත් එක්කම 269 369 370ට ගිහින් දෙනවා. මේක මේ මීට එහා තව chart එක ගත්තත් ඒත් මේක තව පල්ලෙහි දැන් උඩ එක තමයි වෙලා තියෙන්නේ. ඉතින් මේ කාලය තිස්සේ මේක මේ විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට හිතන්න බෑ, අපිට කියන්න බෑ ඉස්සරහට මේක අඩු වෙයි කියලා. ඉතින් මේ තියෙන තත්ත්වෙත් එක්ක මේක තව ඩොලර් රේට් තව එන්න වැඩි වෙනවා. අපි දැනට මුකුත්ම ෆොරින් අපි ගත්ත ලෝන් මුකුත් ගෙවන්නේ නැහැ. ඉම්පෝර්ට් රෙස්ට්‍රික්ට් කරලා තියෙන්නේ. මුකුත්ම ඉම්පෝර්ට් කරන්නේ නැහැ. ඔය ඉන්ධන බෙහෙත් ටික ඉම්පෝර්ට් කරගන්නත් ඩොලර්ස් නැහැ. ඉතින් ওই ප්‍රශ්නෙත් එක්ක තමයි රේට් මේ විදිහටවත් මේක තියෙන්නේ. අපි මොකද මේක ඩිමාන්ඩ් එකක් නැති නිසා ඩොලර්ස් වලට. නමුත් මේක ආපහු මේ ඉකොනොමි එක යථාර්ථයට හිමීටපත් වෙනවත් එක්ක මේක ආපහු තව අප් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපිට කිසිසේත්ම රුපියල් වලින් ඉතුරු කරලා හරි නැත්නම් සේව් කරලා වැඩක් වෙන්නේ නැහැ. අපිට මේකට මුහුණ දෙන්න බෑ. ඉතින් ඔයාට මම ඔප්ෂන් දෙක තුනක් කියන්න මමත් කතා කරන්න යන්නේ Binance එකේ අපි කොහොමද ඩොලර්ස් වලින් earn කරන්නේ සහ ඩොලර්ස් වලින් සේව් කරන්නේ කියන එක. ඊට අමතරව ඔයා තව ඔයාගේ ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් ඔයාට ඩ්‍රොප් shipping වගේ දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයකින් ඔයාට පුළුවන් ඩොලර්ස් වලින් earn කරන්න. ඩොලර්ස් වලින් තමයි ඔයා buy sell කරන්නේ. ඔයාගේ profit එක එන්නේ ඩොලර්ස් වලින්. ඉතින් ඒවෙන් ඔයාට earn කරන්න පුළුවන්. ඒ වගේම Fiverr මේ වගේ දේවල් කරලත් ඔයාට එක එක job කරලා ඔයාට earn කරන්න පුළුවන්. නමුත් full time ඔයාට බෑ. ඔයාට මේකට වෙනම skill එකක් ඕන වෙනවා. ඉතින් මේ දේවල් එක එක්කෙනාගේ interest එක මත එක එක්කෙනාගේ knowledge එක මත ඒවා depend වෙනවා. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ Binance එකෙන් අපි මේක කොහොමද කරන්නේ කියලා. ඊටමත් සරලව ඕනම කෙනෙකුට පැහැදිලිව කරන්න පුළුවන් දෙයක් විදිහට තමයි මේ Binance එකේ අපි ඩොලර්ස් වලින් earn කරන එක සහ ඩොලර්ස් වලින් save කරන්නේ කොහොමද කියලා. ඔයා තවමත් ඔයාලා Binance account එකක් නැත්නම් පහළ description එකේ link එක තියෙනවා. එතනින් ගිහින් ඔයාට account එකක් open කරගන්න පුළුවන් free. ඒක කෝකටත් ඔයා account එක open කරලා verify කරලා තියාගන්න ඉස්සරහදී ඔයා trade කරේ නැතත් ඔයා deposit කරේ නැතත් පුළුවන් නම් register වෙලා verify කරලා account එක තියාගන්න. මොකද ඉස්සරහදී මේවා තවත් අමාරු වෙනවා account open කරගන්න. මොකද මුල් කාලේදී අපිට account එකක් open කරන්න පුළුවන් verify කරන්න නැතුව අපිට ඕකේ trade කරන්න පුළුවන්, deposit කරන්න පුළුවන්, withdraw කරන්න පුළුවන්. නමුත් දැන් අනිවාර්යෙන් verify කරන්න ඕනේ. verify කරන්න නැතුව අපිට මේකේ withdraw කරන්න එහෙම දෙන්නේ නැහැ. සමහර restriction තියෙනවා. ඉතින් තව ඉස්සරහට ඕක තවත් වැඩි වෙනවා. ඉතින් ඒ නිසා පුළුවන් නම් කෙනෙක් ඉන්නවනම් verify කරලා තියාගන්න. අපි බලමු මේකේ කොහොමද කරන්න කියලා. ඔයාට පුළුවන් ඔයාගේ ඉන්කම් එක එන්නේ රුපීස් වලින් නම් රුපීස් ඔයාට ඩොලර්ස් අරගෙන Binance එකේ ඩොලර්ස් අරගෙන ඩොලර්ස් විදිහට මේක
තියාගන්න පුළුවන්. අපි ලංකාවේ බැංකුවක තියාගත්තොත් අපිට මේක රුපියල් විදිහට තමයි තියාගන්න වෙන්නේ. නමුත් එහෙම නැතුව ඔයාලට ඩොලර්ස් විදිහට අරන් මේකේ සේව් කරලා තියාගන්න පුළුවන්. ඒත් එක්කම එතනින් එහාට ඔයාලට පුළුවන් මේකෙන් ඔයාලට coin buy කරන්න පුළුවන්, coin trade කරන්න පුළුවන්, future trade කරන්න පුළුවන්. ඉතින් ඒ දේවල් වලට යන්නේ නැතුව ඔයා risk එක අඩුම විදිහට තියාගෙන ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේකේ ඩොලර්ස් විදිහට USDT buy කරලා save කරලා තියාගන්න. අපි බලමු ඒ කොහොමද කියලා. දැන් අපිට පුළුවන් මේකේ මෙන්න මේ P2P වලින් ඔයා මේ account එක හදාගත්තට පස්සේ P2P වලට ගියාට පස්සේ ඔයාලට මෙතනින් buy කරන්න පුළුවන් USDT. ඒ කියන්නේ ඩොලර් එකට හා සමානව මේකේ තියෙන්නේ USDT එක තියෙන්නේ. ඉතින් දැන් බලමු අපි මේකේ rate එක කොහොමද යන්නේ කියලා LKR එකකට. දැන් අපිට USDT එක ගන්න පුළුවන් මම මතක විදිහට 385 වගේ මුදලකට USDT එක ගන්න පුළුවන්. මේ තියෙන්නේ දැන් මේ ඕන කෙනෙක්ගෙන් මේක මේ buy USDT දීලා ඔයාගේ account එකෙන් සල්ලි transfer කරලා ඔයාට buy කරගන්න පුළුවන්. ඒ වගේම මේක අපි බලමු ඊට පස්සේ කොහොමද save කරගන්නේ කියලා. මේකෙන් අපි ඩොලර් වලින්ම interest එකක් අපි ගන්නෙ කොහොමද කියලා බලමු. මෙතන මේ earn කියන එකට ඔයා යන්න. එතකොට මෙතන තියෙනවා මේ saving කියන එකේ saving කියන එකට ගිහිල්ලා අපිට ලංකාවේ බැංකුවක ඉතිරි කිරීමේ ගිණුමක ඔයා save කරනවා වගේම ඔයාගේ USDT ටික මේක save කරන්න පුළුවන්. save කරනවත් එක්කම ඔයාට බලමු මේකේ interest rate එක වෙනස් වෙනවා. මොකද අනිත් coin වලට වගේ නෙවෙයි USDT වලට දෙන්න rate එක ගොඩක් අඩුයි. මේ තියෙන්නේ 10%. ඔයාට annual interest rate එක ඔයාට 10% හම්බ වෙනවා. එතකොට ඔයාට මේකෙන් තියෙන chance එක තමයි එකක් තමයි rupee depreciation එක මගවරවා ගන්න පුළුවන්. මොකද ඩොලර් එකට 360 තිබුණාට ඕක තව කලකින් ඕක 400කට ගියත් ඔයාට ප්‍රශ්නයක් නෑ. රුපී වලින් තියාගත්තොත් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. මොකද ඔයාගේ රුපී value එක අඩු වෙනවා. නමුත් ඔයා ඩොලර් වලින් තිබ්බේ ඔයාට ආපහු withdraw කරද්දී එදාට තියෙන ඩොලර් value එකටම ඔයාට මේක වගේ බැංකුවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් එතනදී ඔයාට මේ රුපී depreciation එක නිසා ඔයාට වෙන ප්‍රශ්නය මග ඇරෙනවා. අනිත් එක තමයි inflation එක. මේ තියෙන inflation එකත් එක්ක බැංක් එකේ rate එක 120යි. ඉතින් 120ක් වුණාට ඔයාට පේනවා 120ක inflation එකක් තියෙන. ඒතර ඔයාට 100%ක්ම loss පිට තමයි ඔයාගේ බැංකුවක සල්ලි තිබුණොත් ඒක තියාගන්න වෙන්නේ. ඉතින් එහෙම නැතුව මෙතනට දාලා ඩොලර්ස් වලින් මේක ඔයාට interest එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම ඩොලර් එක depreciate වෙනවත් එක්කම රුපියල් එක depreciate වෙනවත් එක්කම ඒකේ value එකත් ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයා මේකේ වැඩ කරගෙන තව ඉස්සරහට යද්දී මේ දේවල් මේ කොහොමද coin buy කරන්නේ, කොහොමද ඒවා hold කරන්නේ, ඉතින් ඒ දේවල් එමීට කරගෙන ගිහිල්ලා ඔයාගේ financial පැත්තෙන් ඔයාට stable වෙන්න ලොකු හැකියාවක් හදාගන්න පුළුවන් මේ වගේ දෙයකද ඔයා invest කරොත්. ඉතින් ඒ සම්බන්ධයෙන් තමයි අද මට ඔයාලට දැනුවත් කරන්න අවශ්‍ය වුණේ. ඔයා තාමයි Binance account එකක් open කරලා නැත්නම් පහළ description එකේ link එක තියෙනවා. එතනින් ඔයාට register වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ කොහොමද අපි account එකක් open කරන්න කියන සම්බන්ධයෙන් උත් මම වීඩියෝ කරලා තියෙනවා. ඉතින් ඒව බලලා ඔයාලට දේවල් ඉගෙන ගන්නත් පුළුවන්. අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්.